සාමාන්‍යයෙන් අපි එදිනෙදා කතා කරද්දී අපිට කියන්න වෙනවා ඔයා ආපු එක හොඳයි. ඔයා ගියපු එක හොඳයි. ඔයා කලින් ආපු එක හොඳයි. ඔයා එයත් එක්ක ගියපු එක හොඳයි. මෙන්න මේ වගේ මොන හරි දෙයක් සිද්ධ කරපු එක හොඳයි කියන වාක්‍ය. ඉතින් it's good භාවිතයෙන් අපි බලමු මේ වාක්‍ය ඉංග්‍රීසි වලින් හරියටම කියන්නේ කොහොමද කියලා. Okay, let's go to video. සාමාන්‍යයෙන් අපිට කියන්න වෙනවා මේවා අතීත කාලෙන් තමයි අපි කියන්නේ. ඔයා ආපු එක හොඳයි. ඔයා එයාට බැන්න එක හොඳයි. මොන හරි දෙයක් සිද්ධ කරපු එක හොඳයි කියන එක. එයා එහෙ ගියේ එක හොඳයි. දැන් මොන හරි කරපු එක හොඳයි කියලා අපි පස්සේ කියන භාවිතේනේ මේ. පුතා කෑම ගත්ත එක හොඳයි. මෙන්න මේ වගේ වාක්‍ය අපිට සාමාන්‍යයෙන් දවසකට ගොඩාක් අපි කියනවා. කතා කරනවා. මේ වාක්‍ය අපි සිංහලෙන් කියන්නේ නැතුව අපි කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා බලමු. ඕකේ? අපි බලමු. දැන් මේකට අපි භාවිතා කරනවා it's good කියන භාවිතය. it's good. එතකොට මේ it's good කියන භාවිතය අපි කොහොමද යොදාගන්නේ? අපි හිතමු මෙන්න මෙහෙම. ඔයා ආව එක හොඳයි වගේ සාමාන්‍ය වාක්‍යයක්. ඔයා ආපු එක හොඳයි. එතකොට it's good you came. ඔයා එනවා. ඔයා ආවා කියන්න අපි කියනවා you came. අතීත කාලෙන් past tense එකෙන්. අන්න ඒ වාක්‍යයේ ඉස්සරහට අපි යොදා ගන්නවා it's good. ඔයා ආවා කියන past tense වාක්‍ය you came. ඔයා ආව එක හොඳයි. it's good you came. ඔයා කලින් ආපු එක හොඳයි. it's good you came early. ඔයා අම්මත් එක්ක ආපු එක හොඳයි. it's good you came with amma with mum. මෙන්න මේ වගේ භාවිතා අපිට භාවිතා කරන්න පුළුවන්. අපි මේක ටිකක් ඉස්සරහට විස්තරණය කරලා වාක්‍ය කිහිපයක් බලමු. ඔයා කලින් ආපු එක හොඳයි. ඒ වාක්‍ය අපි කලින් කිව්වා it's good you came early. it's good you came early. ඔයා එහාට ගියේ එක හොඳයි. ඔයා එහාට ගියේ එක හොඳයි. එතකොට එහාට යනවා you went away. එහාට ගියා. එතකොට it's good you went away. ඔයා ඉවත් වෙච්ච එක හොඳයි. it's good you went away. ඔයා එතනට ගියේ එක හොඳයි වගේ අදහසක් මේ වාක්‍ය කියද්දී ඔයාට ආවනම් අපි කියන්නේ කොහොමද ඒක? it's good you went there. it's good you went there. හොඳට මතක තියාගන්න මේ වාක්‍ය අපි යොදාගන්නේ අතීත කාලයෙන්ම. ඉස්සෙල්ලා අතීත කාල වාක්‍ය අපි හදාගන්නවා. ඔයා යනවා කියන එක, ඔයා ගියා කියන එක you went away. ඔයා එහාට ගිය එක හොඳයි. it's good. අපි තවත් වාක්‍යයක් බලමු. තාත්තා මට pocket money දුන්න එක හොඳයි. සාමාන්‍යයෙන් තාත්තලා දරුවන්ට දෙනවා pocket money නේද? තාත්තා මට pocket money දුන්න එක හොඳයි. එතකොට අපි කියන්නේ කොහොමද? තාත්තා මට pocket money දුන්නා කියන්නේ කොහොමද? Daddy gave me pocket money. එතකොට එහෙම දුන්න එක හොඳයි කියලා කියන්න අපි ඉස්සරහට යොදා ගන්නවා it's good. it's good Daddy gave me pocket money. it's good Daddy gave me pocket money. තාත්තා මට pocket money දීපු එක හොඳයි. තේරෙනව නේද වාක්‍ය පැටර්න් එක? අපි බලමු තවත් වාක්‍යයක්. මාෂා එයාට බැනපු එක හොඳයි. මාෂා එයාට බැනපු එක හොඳයි. කවුරු හරි කාට හරි බැන්න එක හොඳයි කියලා අපි කියනවා. කොහොමද අපි කියන්නේ මාෂා එයාට බැන්න? මාෂා blamed him. එතකොට මාෂා එයාට බැනපු එක හොඳයි. it's good මාෂා blamed him. මාෂා එයාට බැනපු එක හොඳයි. එහෙම නැත්නම් it's good මාෂා blamed her. එයාට කියන්නේ ඔහුට හෝ ඇයට දෙකම අපිට යොදා ගන්න පුළුවන්. එතකොට මාෂා එයාට බැනපු එක හොඳයි. it's good මාෂා blamed him. දැන් මේ වගේ වාක්‍ය අපිට කියන්න වෙනව නේද සාමාන්‍යයෙන්. එතකොට දැන් මේ වීඩියෝ එක යන අතරෙම මම ඔයාලට මතක් කරනවා අද වීඩියෝ එක ගැනත් ඔයාලගේ අදහස් පල්ලෙන් කමෙන්ට් කරන්න. ගොඩක් වෙලාවට මම ඔයාලගේ කමෙන්ට් මත යැපෙනවා ඊළඟට අපේ වීඩියෝ ගේන්න ඕනේ මොන වගේ භාවිත සම්බන්ධයෙන්ද කියන එක. ඔයා ඇයව බැඳපු එක හොඳයි. අපි කියනවා අනේ ඔයා හොඳයි නේ යාව බැඳපු එක.
කොහොමද කියන්නේ? ඔයා එයාව බැන්දා කියලා කියන්නේ කොහමද? You married her. හරිම ලේසි මේ වාක්‍ය පැටර්න් එක. ඒක ඉස්සරහට අපි දාගන්නවා it's good you married her. ඔයා එයාව බැඳපු එක හොඳයි. It's good you married her. දැන් අපි තවත් වාක්‍ය කිහිපයක් බලමු. ඔයා වෛද්‍යවරයා මුණ ගැහුණු එක හොඳයි. දැන් අසනීපෙන් හිටපු කෙනෙක් බෙහෙත් නොගෙන ඉන්නවට වඩා වෛද්‍යවරයෙක් මුණ ගැහෙන එක හොඳයිනේ. අපි කියනවා ඔයා වෛද්‍යවරයා මුණ ගැහුණු එක හොඳයි. එතකොට වෛද්‍යවරයා මුණ ගැහුණා කොහමද? You met the doctor. එතකොට ඒක හොඳයි. It's good you met the doctor. දැන් මෙතන it's good කියන තැනට ඔයාලට හිතෙන්න පුළුවන් කමා එකක් යොදන්න ඕනේ කියලා. නමුත් එහෙම නැහැ. වාක්‍ය දිගටම අපිට කතා කරන්න පුළුවන්. ඒ විදිහටම it's good you met the doctor. ඔයා දොස්තර මුණ ගැහිච්ච එක හොඳයි. ඕකේ. අපි තවත් වාක්‍යයක් බලමු. ඔයාට බලමු මේ වාක්‍ය වලට තනියෙන් හදන්න පුළුවන්ද කියලා. ඔයා එයාට විරුද්ධව පැමිණිලි කරපු එක හොඳයි. ඔයා එයාට විරුද්ධව පැමිණිලි කරපු එක හොඳයි. එතකොට කොහමද වාක්‍ය හදාගන්න තනියම මට කලින්? It's good you complained against him. ඔහුට විරුද්ධව ඔහුට එරෙහිව. එරෙහිව කියනවා against. එතකොට it's good you complained against him. ඔයා එයාට විරුද්ධව පැමිණිලි කරපු එක හොඳයි. It's good you complained against him. ලේසි නේද වාක්‍ය පැටර්න් එක? ටිකක් නැවතිල්ල හිතලා හදාගන්න. ඊළඟට අපි කියනවා ඔයා ඒ වෙනුවෙන් කැප වුණු එක හොඳයි. ඔයා ඒ වෙනුවෙන් කැප වුණු එක හොඳයි. මොන හරි දෙයක් සාර්ථක වුණාම අපි කියනවා ඔයා කැපවීමෙන් ඒ දේ කළා. ඔයා ඒකට කැප වෙච්ච එක හොඳයි. It's good you committed to it. It's good you committed to it. ඔයා ඒ වෙනුවෙන් කැප වෙච්ච එක හොඳයි. දැන් තේරෙනව නේද වාක්‍ය පැටර්න් එක? මම යෝජනා කරනවා ඔයාලට මේ විදිහට ඔයාලට කියන්න වෙන වාක්‍ය දෙකක්වත් අඩුම ගානේ පල්ලෙන් කමෙන්ට් කරගෙන යන්න. ඕකේ? දැන් අපි බලමු අපේ ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. උමාෂා එයාව අත්හැරිය එක හොඳයි. අපේ අන්තිම වාක්‍ය මේක මේ වීඩියෝ එකේ අපි කතා කරන තනියෙන් හදන්න බලන්න වාක්‍ය. මාෂා එයාව අත්හැරිය එක හොඳයි. It's good Masha left him. අත්හරිනවට අපි කියනවා leave. අත්හැරියා left. leave එකේ අතීත කාල ක්‍රියාපදයේ left. It's good Masha left him. මාෂා එයාව අත්හැරිය එක හොඳයි. එතකොට අපි verb පාඩමේ කතා කරා මේ අතීත කාල ක්‍රියාපද වර්තමාන මේ දේවල් ඒ වීඩියෝ එකත් බලන්න. ඉතින් ඔයාලට YouTube එකේ අපි වාක්‍ය පැටර්න් එක වාක්‍ය පැටර්න් උගන්වනවා. ඒ වගේම grammar lessons තියෙනවා. මගේ videos බලන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. අද මාත් එක්ක එකතු වෙච්ච කෙනෙක් නම් මම බොහොම ආදරෙන් ආරාධනා කරනවා මාව subscribe කරලා තියාගන්න. ඒ වගේම පරණ videos තියෙනවා. අපේ videos 100කට ආසන්න ප්‍රමාණයක් channel එකේ තියෙනවා. ඒ දේවල් බලන්න. විශේෂයෙන් වාක්‍ය රටා ඉගෙන ගන්න මාත් එක්ක එකතු වෙන්න කියලා කියනවා. Okay? Okay my friends, අදත් වීඩියෝ එක බලුවට ගොඩාක් ස්තුතියි. Thanks for watching and don't forget like and share. Please subscribe me. Okay, let's go. Bye bye. See you again.